හායි, මං අද ආවේ ෆීඩ්බැක් එකක් අරගෙන. ඒ මං ගාන මගේ නයිට් ක්‍රීම් එක ගැන කියන්න. මං මේ ක්‍රීම් එක තමයි පාවිච්චි කරන්නේ, ප්‍රෝ වයිට්. බෙස්ට් රිසල්ට් තියෙන හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් ක්‍රීම් එකක්. මං ගොඩක් ක්‍රීම් පාවිච්චි කරපු එක්කෙනෙක්. ඒ ක්‍රීම් පාවිච්චි කරලා මගේ මෙතන මෙලස්මා එකක් ඇවිල්ලා තිබුණා. ඒ මෙලස්මා එකත් අඩු වුණේ මේගොල්ලන්ගේ සීරම් එකටයි නයිට් ෆේස් ක්‍රීම් එකටයි. මම මෙයාලගේ සීරම් එක, ෆේස් වොෂ් එක, නයිට් ෆේස් ක්‍රීම් එක, බොඩි ලෝෂන් එක මේ හතරම මම යූස් කරනවා. ඉතින් ඇත්තටම මට මේ ක්‍රීම් එකෙන් තමා බෙස්ට් රිසල්ට් ආවේ. මේ මගේ දෙවෙනි ඕඩර් එක. මේ මගේ දෙවෙනි ක්‍රීම් එක. මං අදත් ඕඩර් එකක් දැම්මා, මගේ තුන්වෙනි ඕඩර් එක. මොකද මම මෙහෙ නෙමෙයි ඉන්නේ, ඕමාන් වල ඉන්නේ. ඕමාන් වල ගොඩක් අවුව සැරයි. ඒ අවුව සැරටත් මෙයාලගේ මේ ක්‍රීම් එක කිසිම පාටක පාට ස්කින් කලර් එක වෙනස් වෙන්නේ නැතුව ඒ විදිහටම තියෙනවා. ලංකාවට වඩා දෙගුණයක් තුන් හතර ගුණයක් අවුව සැරයි මේ දවස්වල. එහෙම තියෙද්දිත් ස්කින් කලර් එක වෙනස් වෙන්නේ නැතුව මේක නිසා තමයි මගේ ස්කින් කලර් එක ඒ විදිහටම තියෙන්නේ. මං ඔයාලට හයිලි රෙකමන්ඩ් කරනවා ඔයාලටත් ක්‍රීම් ගාලා ඔයාලට බෙස්ට් රිසල්ට් ආවේ නැත්තම් ප්‍රෝ වයිට් යූස් කරලා බලන්න.